අයිබෝවන් ඔයාලට මොන අදත් මම රස කෑමක් අරගෙන ආවා. සෝයා මීට් කියන්නේ හරියට හදාගත්තේ නැත්නම් කන්න බැරි කෑමක්. ඉතින් අද මම රසකාරක පැකට් දාන්නේ නැතුව ගොඩක් රසට සෝයා මීට් බෙදුමක් හදන්න යන්නේ. සෝයා මීට් ඩෙවල් කියලා කියන්නත් පුළුවන් මේකට. ඉතින් ඉස්සෙල්ලාම සෝයා මීට් පැකට් එක කඩලා මම භාජනයකට දාගන්නවා. මම මේකේ රසකාරක පැකට් දෙක අයින් කරනවා. ඊට පස්සේ හොඳට උතුරන වතුර ටිකක් දාලා ලුණු ටිකක් දාලා මේක වහලා තියන්න ඕනේ. සෝයා මීට් හයියයි ටිකක් මෙලෙක් වෙලා තැම්බෙන ගතියක් වගේ වෙන්නේ ඒ විදිහට වහලා තියුවාම. ලිපේ තියලා තම්බන්න ඕන නැහැ. උතුරන වතුර දාලා ලුණු ටිකක් දාලා මේ විදිහට වහලා තියුවාම ඇති. ඊට පස්සේ අපිට කපා ගන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික තමයි මේ තියෙන්නේ. බීලුණු ගෙඩියයි, තක්කාලි ගෙඩියකුයි, මාළු මිරිස් කරල් දෙකකුයි, අම් මිරිස් කරල් තුනකුයි, සුදු ලුණුයි මම කපා ගන්නවා. අවශ්‍ය ද්‍රව්‍ය ටික මම දාන්නම්, හරියටම පෙන්නන්නම්. ඊට පස්සේ මම දැන් ඔන්න විනාඩි 10ක් විතර ගියාට පස්සේ මේක හොඳට තැම්බිලා තියෙනවා උතුරන වතුරෙන්. මම මිරිකලා හොඳට වතුර මිරිකලා අයින් කරගන්නවා. මේ තියෙන අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික අපි ඉක්මනින් බලමු. කෑලි මිරිස් කුඩු මේසේ හැඳි දෙකයි, අම් මිරිස් ටික මේ විදිහට කපා ගත්තා. මම මේකටත් ගන්නවා කෝන්ෆ්ලා. කෝන්ෆ්ලා මේසේ හැඳි දෙකයි. තක්කාලි සෝස් තියෙනවා ගෙදර හදාගත්ත ඒවා ඔයාලා ගන්න. මම ගෙදර වීඩියෝ එකක් කරා හදන විදිය ඔයාලා බලන්න. මාළු මිරිස් කපා ගත්තා මේ විදිහට, තක්කාලි කපා ගත්තා, සුදු ලුණු ටික මේ විදිහට චූටියට කපා ගත්තා. ඒ වගේම කරපිංචත් පොඩියට කපා ගත්තා. ගම් මිරිස් කුඩු තේ හැන්දයි, ලුණු කුඩු තේ හැන්දයි, බීලුණු කපලා තියෙනවා මෙතන බීලුණු ගෙඩිය. ඉතින් අපි ඉස්සෙල්ලාම කරන්නේ මේ කෝන්ෆ්ලා ටික අරගෙන සෝයා මීට් වල හොඳට දවට ගන්න ඕනේ. මේක උතුරන වතුර දාලා වහලා තියද්දි අපි ලුණු තේ හැන්දක් දැම්මා. ඒ හින්දා ලුණු දාන්න අවශ්‍ය නැහැ. කෝන්ෆ්ලා වල මේ විදිහට මේක හොඳට දවට ගන්න. ඉතින් මම මේ හදන හැම කෑමක්ම කොහෙන්වත් බලලා ඉගෙනගෙන නෙමෙයි, හිතින් හිතලා මටම හොඳයි කියලා හිතුණු ඒවා තමයි මේ හදන්නේ. ඊට පස්සේ බෙද ගන්න ඕනේ. මම බෙද ගන්න අවශ්‍ය තෙල් දාලා, තෙල් රත් වෙලාද බලන්න එකක් දාලා බැලුවා. තෙල් රත් වෙලා. මේ විදිහට මේක බෙද ගන්නවා. ඔයාලට මතක ඇති මම කෝන්ෆ්ලා දාලා ගොඩක් කෑම වර්ග හැදුවා. ඔයාලට මම කිව්වා කඩේට ගියාම කෝන්ෆ්ලා ටිකක් වැඩිපුර අරගෙන එන්න කියලා. ඉතින් එතකොට මේ වගේ රස කෑම හදන්න පුළුවන්. ඉතින් මේ විදිහට දාලා මේක බෙද ගන්න. මේක නිකන් බෙද ගන්නත් පුළුවන්. ඒ වුණාට කෝන්ෆ්ලා දාපුවාම සෝයා මීට් වලට තෙල් උරා ගැනීම ගොඩක් අඩු වෙනවා. නිකන් තම්බල බෙද්දාම සෝයා මීට් එකට ඇතුළට තෙල් බීගෙන අපිට තෙල් ශරීරයට ගොඩක් එකතු වෙනවා. ඒ වගේම හොඳ ක්‍රිස්පි ගතිය එනවා මේකෙන්. මේ ගානට හොඳට බෙද ගන්න මේක. ඒ වගේම ඇලෙන්නෙත් නැහැ. බලන්නකො තෙල් ටිකක් තියෙනවා ඒ විදිහටම බැද්දේ නෑ වගේ තියෙනවා තෙල් ටිකක්. ඒ කෝන්ෆ්ලා වල රහස තමයි. ඉතින් මේ බලන්නකො මේ ගානට බෙද ගන්න. මේ බලන්නකො මේ විදිහට ක්‍රිස්පි සද්දය ඇහෙන්න මේක බෙදගත්තාම නියමට හදාගන්න පුළුවන් මේක. ඊට පස්සේ මම කළේ මැටි භාජනයක් ලිපේ තියුවා. සෝයා මීට් බෙදලා ඉතුරු තෙල් තිබුණා ගොඩ හරියක් පිරිසිදුයි ඒක. කර වෙලා නැහැ, ඒ වගේම නිවිලත් නැහැ. ඒකෙන් මම මේ සැඳි 3ක් දාගත්තා. ඉතින් තෙල් නිවිලා දවසක් විතර ගිහිල්ලා ආයෙ රත් කරපුවාම මේක හොඳ නැහැ, පිළිකාකාරකයි. පොල් තෙල් නිවිලා ආයෙ රත් කරනකොට ඊට පස්සේ තෙල් හොඳට රත් වෙලා තියෙන්නේ. ඇතිලියත් රත් වෙලා දැන් මම සුදු ලුණු ටික එකතු කළා. චූටියට කපාගත්ත සුදු ලුණු. මේ විදිහට ටිකක් බැදෙනකොට කරපිංච ටික එකතු කරන්න. බලන්නකෝ ඇතිලියත් කළු වේගන එනවා. ලස්සනට තිබුණු ඇතිලිය. ඉතින් හැමදේම එහෙම තමයි. සියල්ල වෙනස් වෙනවා. ඊට පස්සේ කපාගත්ත ලොකු ලුණු ගෙඩිය එකතු කරන්න. ඊට පස්සේ පොඩියට කපාගත්තු අමු මිරිස්. දැන් ගම් මිරිස් ටික, ඊට පස්සේ ලුණු කුඩු ටික, මාළු මිරිස් ටික.
මේකට ගොඩක් ලොකුට කපා ගන්න එපා. මෙහෙම දැම්මහම තමයි රස පොඩියට කපලා. ඊට පස්සේ ඔයාලගේ රස අනුව මිරිස් ගන්න මම මේස හැඳි 2ක් ගත්තා. මිරිස් ලුණු ඔයාලගේ රස අනුව දාගන්න. වැඩි නම් අඩු කරලා ගන්න. දැන් මේ ටික හොඳට මික්ස් කරගන්න. ගොඩාක් ගින්දර වැඩි කරගන්න එපා ලිපේ. ඊට පස්සේ අපි බැදගත්තු සෝයා මීට් ටික දාන්න. දාලා හොඳට මිශ්‍ර කරන්න. ලිප මේ වෙලාවේ මද ගින්නේ වගේ තියාගන්න. ඊට පස්සේ තක්කාලි සෝස්. තක්කාලි සෝස් ඔයාලට ගෙදර හදාගන්න පුළුවන්. මම වීඩියෝ එකක් කළා. ඊට පස්සේ තක්කාලි ටික එකතු කරන්න. අන්තිමට තමයි තක්කාලි එකතු කරන්න ඕන. තක්කාලි ගොඩාක් තැඹුණාම ඒකෙන් තියෙන නියම රසය එන්නේ නැහැ. බාගෙට වගේ තමයි රස්නෙන් තැඹෙන්න ඕනේ. අපි හදාගත්තු සෝයා මීට් ඩෙවල් එක බලන්නකෝ මේ විදිහට හදලා කොයිතරම් රසද කියලා. සෝයා මීට් හැමදාම කන්න ඕන වෙයි. ඒ වගේම මස් මාළු ප්‍රශ්නෙට හොඳම විසඳුමක්. සමහරුන්ට වෙජිටේරියන් වෙන්න ආසයි. ඒත් මස් මාළු කන්න එක නතර කරන්න බැරි හින්දා වෙජිටේරියන් වෙන්න බැරිව ඉන්නවා. මේ විදිහට හදලා කෑවොත් නම් ඊටාත්ම ඉක්මනින් ඔයාලට මස් මාළු කෑම අතාර ගන්න පුළුවන්. එහෙම කැමති අයට. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා, කමෙන්ට් එකක් දාලා ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ වගේ රසවත් කෑමක් එක්ක ආයෙ අනිත් දවසේ අපි හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.